සුබ දවසක් වේවා සියලුම දෙනාට. අද අපි කතා කරන්නේ ජා-එල ප්‍රදේශයේ පිහිටි ඉඩමක් සම්බන්ධ තොරතුරු. මේ ඉඩම සමග නිවසද විකිණීම සඳහා තිබෙනවා. නිවසෙහි කාමර 3ක් සහ බාත්රූම් 1ක්ද සාලය, කෑම කාමරය, කුස්සිය ආදියෙන් සමන්විතයි. නිවසේ සිට බෝපිටිය මන්සන්දියට මීටර් 500ක දුරක්ද, නිවසේ සිට ජා-එල නගරයට කිලෝමීටර් 2ක දුරක්ද, ජා-එල අධිවේගී පිවිසුමට මීටර් 1.5ක දුර ප්‍රමාණයක් තිබෙනවා. ජලය සහ විදුලිය මෙහි දැනටමත් තිබෙනවා. මේ අවට රජයේ පාසල් දෙකක්ද ඇති අතර පෞද්ගලික පාසලක්ද තිබෙනවා. ඒ පාසලට නිවසේ සිට මීටර් 500ක වගේ දුරක් තමයි තිබෙන්නේ. රජයේ බැංකු, පෞද්ගලික බැංකු, සුපර්මාකට් ආදී සියලුම දේ පිහිටා තිබෙන්නේ මේ ආසන්නවමයි. පර්චස් 18ක් ඇති මේ ඉඩමෙහි හා නිවසෙහි වටිනාකම ලක්ෂ 95යි. ඉතින් ඔයාටත් මේ ඉඩම සහ නිවස මිලදී ගන්න අවශ්‍ය නම් තිරේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. ඉතින් ඔයාටත් ඔයාගේ ඉඩම හෝ නිවස කඩිනමින් විකුණ ගන්න අවශ්‍ය නම් www.idam.lk වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. එහෙනම් ඔබ subscribe කරලා එහා පැත්තෙන් එන bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්. එහෙ මෙහෙ ඇඩ් දාලා පිටරට කම්පැනි පෝසත් කරන්නේ නැතුව හරියට වැඩේ කරගන්න අපේ රටේ තැනක් මෙන්න. Idam.lk වැඩි විස්තර දැනගන්න දැන්ම කතා කරන්න. 0113 42 49 49. මැසෙන්ජර් හරහා ඉඩම් නිවාස ඉල්ලුම් කරන්න ඔබට පුළුවන්. වටේ යන්නේ නැතුව ඉඩමක් ගන්න. දැන්ම පිවිසෙන්න. Idam.lk